සිංහල ජාතිය ඉන්නේ ලංකාවේ විතරයි. අදහස් කරනවා කල්පනා කරනවා මේ සිංහල කියන වචනේ හැදිච්ච හැටි ඉස්සෙල්ලා කතා කරලා හිටියොත් හොඳයි කියලා. තමයි මේ සිංහලයාගේ නිජබිම. සිංහලයේ උපන්න ස්ථානය. සිව් හෙළයන් එකතු වී සිංහල කියන නම නිර්මාණය වුණා කියලා. මේ නාග කියන්නේ මිනිස් කොට්ටාසය. ඒ රකුසු ගැන නෙමෙයි මේ කියන්නේ මේක විජයගෙන් තමයි මේ සිංහල ජාතිය පැමිණෙන්නේ කියලා. එතකොට එහෙනම් මේ රට ඇවිල්ලා විදේශිකයන් ඇවිල්ලා ජනාවාස කරපු රටක්ද? මේ අපේ රටට කුල දුරාවලියක් තිබෙනවා. මෙන්න මේක තමයි ඇත්ත කියලා කතා කරන කාට හරි ඕන නම් මම සම්බන්ධ කරගන්න පුළුවන්. විජය කවුද? විජයගෙන්ද අපි පැවතෙන්නේ නැත්නම් රාවණාගෙන්ද අපි පැවතෙන්නේ නැත්නම් නාග ගෝත්‍රයන්ගෙන්ද අපි පැවතෙන්නේ? අద్භූත අපේ හැට නොපෙනෙන අජීවී ජීව කොට්ටාසයක් නේ. සාකච්ඡා වෙනවා. නමුත් ඒකට ප්‍රමුඛතාවයක් ලැබෙන්නේ නැහැ. ඇතැම් වෙලාවට අර වාණිජ්‍ය සංස්කෘතිය ඉස්මතු වෙලා තිබෙන නිසා. ආයුබෝවන් අපගේ ප්‍රේක්ෂක ඔබ සැමටම ප්‍රථමයෙන්ම අපි සඳහන් කරන්න ඕන අපි මෙම ආරම්භයේදී සඳහන් කරන මෙම නාලිකාව අපි ආලෝකෝ කියන නමෙන් ඉදිරියේදී ඔබ සමග දොඩමළු වෙන්න තමයි සූදානම් වෙන්නේ මෙම නාලිකාව ඔස්සේ. මෙහි ඇත්තම සැබෑ අරුත ආලෝකය සොයා යාම. ඒ මන්දයත් අපි හැමදෙනාම යම් යම් තොරතුරු පරණ ඉතිහාස කතන්දර නැත්නම් ඒ වලටනේ විවේචන නැත්නම් ඒ සම්බන්ධ යම්කිසි කට්ටිය දෝෂාරෝපණ හෝ කීර්තිය හෝ ප්‍රශංසා සමගින් තමයි මිනිස්සු යන්නේ. ඒ අහන දේවල් යම්කිසි පුද්ගලයන් කියන රූප මාධ්‍යයෙන් ඇවිල්ලා දෙන දේවල් සම්නිධි වෙන තොරතුරු මත යම් යම් වැරදි චිත්‍ර උපමවා ගන්න දේකුත් අපිට දකින්න ලැබෙනවා. ඒ කෙසේ වෙතත් අපි අදහස් කරා අපගේ යටගියාව අපගේ යටගිය ඉතිහාසය අපේ මේ ප්‍රෞಢ උරුමය අපේ සිංහලකම සිංහලයනු කවුද මේ සියලු දේ සම්බන්ධවත් ඒ වගේම අපේ සිංහල භාෂාව අපේ සංස්කෘතිය අපේ පාලි හා සංස්කෘත භාෂාවල සිංහල භාෂාවත් සමග ඇති වූ සම්මිශ්‍රණය කෙසේද ඒ වගේ යන කාරණා කීපයක් සම්බන්ධව අපි ඉදිරියට කරගෙන යන්න. ඉතින් මෙම වැඩසටහනට අපේ සම්පත්දායක පුද්ගලයන් විචාර බුද්ධි සුවලියව යම් තර්ක විතර්ක ඉදිරිපත් කරන්න කැමති විද්වතුන් අපි ඉදිරියේදී රාශියක් සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා. ඔබටත් අවශ්‍ය නම් යම්කිසි කෙනෙක් ඉන්නවා නම් මෙම ඔස්සේ දැනුම ලබාගෙන තමන්ගේ දැනුම වර්ධනය කරගන්නට කැමති අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම එහෙම මේ අපිත් සමග එකතු වෙලා තමන්ගේ දැනුම ප්‍රකාශ කරන්න යම්කිසි තර්කයක් ගොඩනගන්න යම්කිසි යටගියාවක් තමන් දකපු තමන් ඉගෙනගත්තු දෙයක් අනුව උඩට අරගෙන දෙන්න. මෙන්න මේක තමයි ඇත්ත කියලා කතා කරන කාට හරි ඕන නම් මම සම්බන්ධ කරගන්න පුළුවන්. මගේ දුරකථන අංකය මෙහි සඳහන් වෙනවා. එහෙනම් අපේ අද වැඩසටහනේදී ආරම්භය සඳහන් කරමින් ඔබ සැම පිළිගන්නවා නැවත වතාවක් ආලෝකෝ YouTube නාලිකාව සමගින් අපි අද ප්‍රථම වැඩසටහන සඳහා සම්පත් දායකත්වය සඳහා මා විසින් ගෞරවයෙන් යුතුව ආරාධනා කරනු ලැබුවා. ඊ타මන්ම අධ්‍යාපනයෙන් ඉහළට ගිහිපු ඒ වගේම බෞද්ධ ශිෂ්ටාචාරය බෞද්ධ ඉතිහාසය ශාසන ඉතිහාසය ඒ වගේම සිංහලයන් කවුද එහෙම නැත්නම් අපේ භාෂාවන්ගේ වෙනස් වීම කවුද ඒ සියලු දේ සම්බන්ධව පුළුල් දැනුමක් ඇති ප්‍රබල දැනුමකින් සමන්විත වූ විද්වතෙක් අපි සම්බන්ධ කරගන්න ලැබුවා. එතුමා සමග අද මේ පළවෙනි සාකච්ඡාවේදී අපි බලාපොරොත්තු වෙනවා අපගේ ඉතිහාසය කොහොමද ආරම්භ වුණේ විජය කවුද විජයගෙන්ද අපි පැවතෙන්නේ නැත්නම් රාවණාගෙන්ද අපි පැවතෙන්නේ නැත්නම් නාග ගෝත්‍රයන්ගෙන්ද අපි පැවතෙන්නේ ඒවන් වූ යම්කිසි සුද්ධ කරගෙන වෙලා අපගේ වටපිටාව එලිපෙහෙලි කරගෙන වෙලා යන ඉදිරි ගමනක් දක්වා ඉතිහාස කතාව රැගෙන යන අපි පළවෙනි සාකච්ඡාවෙන් බලාපොරොත්තු වෙනවා එකතු වෙන්න ඔබ අපත් සමග. එසේනම් මා ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා අදහස් දක්වන්නට අපගේ සම්පත්දායේ මැතිතුමා ආචාර්ය තුෂාන විතානගේ මැතිතුමනි දැන් ඔබතුමා මාත් එක්ක මෙම සාකච්ඡාවට එකතු වෙලා ඔබතුමා යම් යම් තර්ක විතර්ක ඉතිහාසගත කාරණා ඔබතුමා ඉදිරිපත් කරනවා. ඒක සම්පූර්ණයෙන්ම ඔබතුමාගේ දැනුමට යටත්ව. ඒතර ඒ නිසා අපේ ප්‍රේක්ෂක ජනතාව කැමති වේවි දැනගන්න ඉස්සෙල්ලම ඔබතුමා කියන්න යන කාරණා දේවල් වලට ඔබතුමා සුදුස්සෙක්ද? ඔබතුමා මේවා කියන්නේ නිකන් හිතලුවකින්ද නැත්නම් ඔබතුමා මේ සම්බන්ධ සාක්ෂරතාවයක් ලබාගෙන තිබෙනවද දැනගන්න බොහෝම ප්‍රේක්ෂකයන් කැමැත්තෙන් තමයි ඉන්නේ. අපි ඒකට ඉඩහැර දීලා ඔබතුමා කවුද කියන තැන ඉඳලා අපි මේ සාකච්ඡාව කරගෙන යමු. ඔබතුමාට. හොඳයි අයබෝන්. හොඳයි මිස් මාර්ටින්. ඇත්තටම මේ මම කවුද කියන එක පටන් ගත්තන් පස්සේ මම තුෂාර විතානගේ මගේ පළවෙනි උපාධිය
ශාස්ත්‍රවේදී ගෞරව උපාධිය විශේෂ උපාධියක් විදිහට මම ආදාරන්නේ. ඊට පස්සේ මම ශාස්ත්‍රපති උපාධිය දිනා ගන්නවා. ඊට පස්සේ දර්ශනපති උපාධිය හදාරනවා. එදා 2006 අවුරුද්ද වෙනකොට ආචාර්ය උපාධිය නැත්නම් දර්ශන විශාරද උපාධිය මම ලබා ගන්නවා. මේ මං පළවෙනි උපාධියට පස්සේ කරපු සිළු උපාධි ඒ ඔක්කොම මේ අපි කියන්නේ පර්යේෂණ උපාධි කියලා රිසර්ච් ඩිග්‍රී කියලා කියන්නේ. ඉතින් පර්යේෂණ උපාධි තමයි මේ සියල්ලක්ම. ඊට අමතරව මනෝවිද්‍යාව උපදේශන පිළිබඳ දෙය අවුරුදු පර්යේෂණ පශ්චාත් උපාධියක් හදාරලා තිබෙනවා. ඊටත් අමතරව අපි බෞද්ධ දර්ශනය පිළිබඳව ත්‍රිපිටකානුකූලව පශ්චාත් උපාධි හදාරලා තිබෙනවා. ඊට අමතරව අධ්‍යාපන ක්ෂේත්‍රයට සම්බන්ධව අධ්‍යාපන ඩිප්ලෝමා විශේෂ ඩිප්ලෝමාවක් හදාරලා තිබෙනවා අධ්‍යාපන ඩිප්ලෝමාව සම්බන්ධව. ඉතින් මේ විදිහට තමයි මේ මගේ සාක්ෂරතාව තිබෙන්නේ. ඉතින් හරියෙන් ගත්තන් පස්සේ මම පෞද්ගලිකව ඉතින් වසර 25කට වැඩි කාල පරාසයක් අධ්‍යාපන ක්ෂේත්‍රයේ විවිධ අංශ සමග ගැටෙමින් කටයුතු කරලා තිබෙනවා. ඉතින් ඒ ලැබිච්ච පන්නරයත් ඒකම ත්‍රිපිටකය ඇතුළු බෞද්ධ දර්ශනය පිළිබඳව තේරවාදී බුදුදහම සහ මහායාන බුදුදහම පිළිබඳව ග්‍රන්ථ මගින් ලබාගත් දැනුම තිබෙනවා. කියවලා අවබෝධ කරගත්තා වටහාගත්තා වුණු තිබෙනවා. ඒකම සමාජයේ පළපුරුද්ද කලපුරුද්ද සහ දැකපුරුද්ද කියන ප්‍රවීණත්වය අත්දැකීම මා ලබලා තියෙනවා. ඒ නිසා ඉතින් ඔබ ඇසූ සාක්ෂරතාවයෙන් චුටි දැනුමක් මට තියෙනවා කියලා මම පෞද්ගලික විශ්වාස කරනවා. ඉතින් මට තියෙන දැනුමම උපමා කරන්නේ මේ දැනුම් සම්භාරය මහා සාගරයක් නම් ඒ තුලින් මා සතු දැනුම මට තියෙන්නේ දී බිඳුවක් වගේ පොඩි දෙයක් කියලා මම දකින්නේ. ඉතින් මේ දැනුම හැබැයි මුල සිට අග දක්වා කියන මුල මැද අග ගලපාගෙන දැනීමේ හැකියාවක් ඒ දී බිඳුව තුල තිබෙනවා කියන විශ්වාසය මට තියෙනවා. හොඳයි. එතුමා කවුද කියලා දැන් අපි ප්‍රේක්ෂක ඔබ සම දැනගත්තා. එසේනම් අපි මේ ගමන යන්න අද පටන් ගන්නවා. මැතිතුමනි දැන් අපගේ සිංහල ජාතිය කිව්වහම මේ සිංහල ජාතිය ඉන්නේ ලංකාවේ විතරයි. වෙන කිසිම රටක නැහැ. ඒ කියන්නේ වෙන රටවල් වල ගිහිල්ලා පදිංචිලා ඉන්න අය හිටියා. නමුත් අවල මේ ලංකාවෙන් ගිහිපු අය. ඒතර සිංහල දීපය, හෙළ දීපය මේ ශ්‍රී ලංකාව තමයි මේ සිංහලයාගේ නිජබිම. සිංහලයේ උපන් ස්ථානය. එතකොට මේකට අපේ ඉස්කෝලේ පාසල් නිලදේශයේදී එන්නේ විජයගෙන් තමයි මේ සිංහල ජාතිය පැමිණෙන්නේ කියලා. එතකොට එහෙනම් මේ රට ඇවිල්ලා විදේශිකයන් ඇවිල්ලා ජනාවාස කරපු රටක්ද? එහෙම නැත්නම් අතීතයේ සිඳලා මේක ජනාවාස වුණාද? අපි ඒ ගමන තමයි මේ යන්න සූදානම්. අපි පටන් ගමු විජයගෙන් අපි පැමිණෙනවා කියන තැනට කොහොමද එන්නේ කියලා. හොඳයි, ඇත්තටම මේ හොඳ කාලීන මාතෘකාවක් ඔබ යොමු කරේ. මෙතනදී මම කැමති මේ විජය පිළිබඳව කතා පුවත කවුරුත් අහලා තියෙන කතා පුවතක්. ඒකට පෙර ඉඳලා මම කැමති විජයට දිනුව එන්න කැමති. මේ මම අදහස් කරනවා කල්පනා කරනවා මේ සිංහල කියන වචනේ හැදිච්ච හැටි ඉස්සෙල්ලා කතා කරලා හිටියොත් හොඳයි කියලා. එහෙම හොඳයි නේද මම හිතුවා. ඉතින් සිංහල කියලා කියන එකට අර්ථකථන කීපයක් තිබෙනවා. එකක් තමයි සිව් හෙළයන් එකතු වී සිංහල කියන නම නිර්මාණය වුණා කියලා. සිව් හෙළ කියලා කියනකොට දේව, නාග, යක්ෂ, රාක්ෂස කියන කොට්ටාස 4 ගැන තමයි කියවෙන්නේ. දේව කියලා කියන්නේ දේව කියන අදහසින් විශ්වාස කරන්නේ දෙවියන් පිළිබඳ සංකල්පනාවක් නෙවෙයි. ඒක කුලයක්, ගෝත්‍රයක්. නාග කියලා කියන්නේ අපි ඔය දැන් නාග කියන විසගෝර උර්ග ජාතිය නෙවෙයි. ඒකට යාලා වෙන නාග කොටස. මේ නාග කියන්නේ මිනිස් කොටස. යක්ෂ කියන්නේ අපේ මනසට රැඳිලා තිබෙන යක්ෂ කියන මහා භයානක රෞද්‍ර අద్භූත අපේ හැට නොපෙනෙන අජීවී ජීව කොටසක් නෙවෙයි. යක්ෂ කියලා කියන්නේ මිනිස් කොටසක ගෝත්‍රයක්. ඊළඟට රාක්ෂස කියලා කියන නැත්නම් රාක්ෂස නැත්නම් සබර. මේ අයත් ඒ වගේම තමයි අපිට අර්ථකථනය කරන්න පුළුවන්. දැන් දිය රකුසෝ කියලා
අපිට ජාතක පොත කියවනකොට දිය රකුසු ගැන කියවෙන්නේ. ඒ රකුසු ගැන නෙවෙයි මේ කියන්නේ මේක අපි ඒක කොටසේ කියන වෙන විදිහින් කියනවා නම් රුබෙස් මහත්තයා මේ වර්තමානයේ අපි කුල සංස්කෘතියක් තියෙනනේ කුල දූරාවලියක්. අපේ විශ්වවිද්‍යාලවල උගන්වනවා කුල දූරාවලිය කියලා සමාජ විද්‍යාව විෂයයට. ඉතින් මේ අපේ රටට කුල දූරාවලියක් තිබෙනවා ආරූඪ කරපු. ඉතින් ඒකෙන් මිනිස් කොටස් වලට බෙදලානේ තියෙන්නේ. එක විදියට බෙදලානේ තියෙන්නේ. ඒ වගේ ඒ කාලේ හැබැයි ඒ කාලේ ගෝත්‍රික කණ්ඩායමක්. මේ ගෝත්‍රික. දේව ගෝත්‍රික, නාග ගෝත්‍රික, යක්ෂ ගෝත්‍රික, සබර ගෝත්‍රික. දේව ගෝත්‍රිකව පදිංචි වෙලා හිටියේ රුහුණේ. රුහුණේ තමයි දේව ගෝත්‍රිකයන්ගේ වාසභූමිය. නාග ගෝත්‍රිකව පදිංචි වෙලා හිටිය කොටස් දෙකක, ස්ථාන දෙකක පැරණි ඉතිහාසය අපේ ලංකාවේ. එක කණ්ඩායමක් හිටියා කැලණිය ආශ්‍රිතව. තව කණ්ඩායමක් හිටියා ඔබ අහලා තියෙන නාගදීපය ආශ්‍රිතව. ඒ කියන්නේ මේ දඹකොළ පටුන ආශ්‍රිතව, නාගදීපය ආශ්‍රිතව, ඒ කියන්නේ වර්තමාන ලංකාවේ උතුරු ප්‍රදේශය. එහෙම කොටස් හැකිරේ නාග ගෝත්‍රිකෝ. ඊළඟට සබර නැත්තම් රාක්ෂ ගෝත්‍රිකෝ හිටියේ වර්තමාන රත්නපුර බලංගොඩ ඒ ප්‍රදේශය. සබරගම් පළාත කියලා අද හඳුන්වන්නේ කෑගල්ල රත්නපුරයි. ඉතින් කෑගල්ලෙන් කොටසකුත් රත්නපුර සම්පූර්ණයෙන්ම බලංගොඩ පැත්තටත් ආවේනික වූ ප්‍රදේශයත් එක්ක කඳුකර ප්‍රදේශයන් ප්‍රදේශත් එක්ක තමයි මේ රාක්ෂ කියන කොටසේ ඉන්නේ. ඉතින් ඒ සබරය ඇත්තට. එතන ඒ සබරගම පළාත කියන නාමය පට බැඳෙන්නේ තාම ඒ විදිහට. ඊළඟට යක්ෂ කියන කණ්ඩායම ජීවත් වුණේ අපේ පිහිටි රාජ්‍ය ප්‍රධාන කොටයේදී අනුරාධපුර පොළොන්නරුව ආදී කොටයේදී ඒ ප්‍රදේශය සම්බන්ධ කරගෙන. ඒක මේ පැතිරිලා ගිහිල්ලා තිබෙනවා මේ ජන කොට්ටාස 4. ඉතින් මේ අය මෙරට ජීවත් වෙච්ච ආදිකාල ඉඳලම පැවතිච්ච ජන කොට්ටාස. මේ සිව් හෙළයෝ ඒකරාශී වුණාම තමයි සිව් හෙළ උච්චාරණයේදී සිංහල බවට පරිවර්තනය වෙන්නේ. ඒක අදහසක්. තව අදහසක් තිබෙනවා මේ සූර්යදිව්‍ය රාජයාට භාවිත කරනවා හෙළ කියන වචන. සූර්යයාට කියන තවත් සුදු සිංහල වචනයක් තමයි හෙළ. ඉතින් මේ හෙළගේ දරුවෝ සිංහලයෝ කියලත් ඒක අර්ථකථනයක් තිබෙනවා. ඉතින් ඒක කොහොමද කියලා කෙනෙක් තර්ක කරන්න පුළුවන්, ගොඩනග ගන්න පුළුවන්, ප්‍රශ්න කරන්න පුළුවන්. ඔබ දන්නවා අපේ ඉතිහාසය අධ්‍යයනය කරනකොට ඈත අතීතයේ ඉඳලම අපේ රටේ මේ සූර්ය මංගල්‍ය කියන එක සමරනවා. ඒ කියන්නේ බක් මහට යෙදෙන විවාහ භාෂාවෙන් කරන අප්‍රේල් මාසයේ දෙන අප්‍රේල් 13 14 දින දෙකට සම්බන්ධ වෙන අපේ සිංහල අලුත් අවුරුද්ද කියලා සමරන උත්සවය. ඉතින් මේ සිංහල අලුත් අවුරුද්ද සමරන උත්සවය රුමේෂ් මහතා මේ වාණිජීකරණය නිසා ඒක අර මූලික සංකල්පය යටපත් වෙලා තිබෙනවා. නැති වෙලා නෙවෙයි යටපත් වෙලා තිබෙනවා. ඒ නිසා අවුරුද්ද කියලා අපි හිතන්නේ අලුත් ඇඳුමක් අඳින එක, ගේ දොර අලුත් වැඩියා කරගන්න එක, ඒ වගේම කැවිලි පිවිලි සකස් කරගන්න එක. නමුත් ඔබ දකිනවා ඒ සියල්ල සාධනය කරගෙන අවුරුදු උත්සවේ සමරන වෙලේ නොනගතයේ සිට නැකච්ඡාදිත්‍ර සමරනකොට මේ හිරු දෙවියන්ගේ සංක්‍රමණය පිළිබඳව විවිධ නාලිකා මගින් දැන් මේ විද්‍යුත් මාධ්‍ය මගින් සාකච්ඡා වෙනවා. එතකොට ඒකත් සාකච්ඡා වෙනවා. නමුත් ඒකට ප්‍රමුඛතාවයක් ලැබෙන්නේ නැහැ. ඇතැම් වෙලාවට අර වාණිජ්‍ය සංස්කෘතිය ඉස්මතු වෙලා තිබෙන නිසා. ඉතින් හෙළ කියන්නේ හිරුට. හෙළගේ දරුවෝ කියන හැඟීමෙන් තමයි අපිට සිංහලයෝ කියලා කියන්නේ. මොකද ඇත්තටම මේ සූර්ය මංගල්‍ය කියලා කියන එක අපි මේක අර්ථ නිරූපණය කරගෙන ඕන ඔබ හපු විචේගාවට යන්න. නැත්නම් මුලැමැදාග නොගැලපී එතෙන්ට ගියාම මේක ගැටලුවක් වෙන්න පුළුවන්. මම හිතන්නේ ප්‍රේක්ෂකයෝ කැමති මේක මුලපටන් ලියාගෙන යන එකට. රුබිස් මහත්තයා මේ පෘථුවිය අපි දකින්න දැන් ගෝලාකාර වස්තුවක් කියලා. ගෝලාකාර වස්තුවක් ඇට තමයි වර්තමාන සාකච්ඡා කරන්නේ. ඒ ගෝලාකාර වස්තුවක් ගත්තම බෝලයක් ගන්නකො රබර් බෝලයක්. ඒ රබර් බෝලයක් ගත්තාන් පස්සේ රබර් බෝලේ කොනක් අපිට හොයාගන්න නැහැනේ. මෙතන තමයි මුලද කියලා හොයන්න බෑනේ. ඒ වගේ මේ ලෝකෙත් හොය කොතනද කියලා හොයන්න බෑ. නමුත් විද්‍යාත්මකව ඔබ දන්නවා මේ කියන කතාව කවුරුත් දන්නවා. අපේ පෘථුවිය
තමා වටේ භ්‍රමණය වෙමින් සූර්යා වටේ පරිභ්‍රමණය වෙන කියන කතන්දරේ අපි 7 8 9 10 ශ්‍රේණි වල ඉඳලම ඉගෙන ගන්නවා විද්‍යාවට. එතකොට මේ පෘථුවිය තමා වටේ භ්‍රමණය වන්න ගතවන කාල පරාසය ගත්තම විද්‍යාත්මකව දැන් තහවුරු කරලා තියෙනවා පැය 24ක් නැත්නම් දවසක දිනක කාලයක් කියලා. එතකොට එන්න අපිට පේනවා පැය 24 කොට නැගිලා තියෙන මේ විදියට. ඉරු ගමන් කරන මේ පෘථුවිය ගමන් කරනකොට ඒ පෘථුවිය තමා වටේ කැරක යනකොට එක පැත්තක් සූර්යාගේ ප්‍රතිබිම්බයට වැහෙනවා. එතකොට මේ පැත්ත අඳුරුයි, කළුවරයි. දැන් අපිට එළිය වැටලා තියෙනකොට මේ වෙනකොට බටහිර සමහර රාජ්‍යවලට දැන් මේ රාත්‍රිය. ඒ තමයි දැන් මේ පෘථුවියට සූර්යාගේ ආලෝකය වැටලා තියෙන්නේ අපේ පැත්තට. ඒතර මේ පැත්තට වැටිලා නැහැ. ඒ නිසා මේ පැත්ත කරුවලයි. ඒ නිසා මේ පැත්තේ තිබෙන රාජ්‍යයන්ට මේ වෙනකොට රාත්‍රිය. දැන් අපට හිරුදාද. දැන් මේක මේ ගෝලාකාර වස්තු මේ කැරකෙනවනේ භ්‍රමණය වෙනවනේ. ඒතකොට එහෙම භ්‍රමණය වෙනකොට ඔන්න අනිත් පැත්තට සූර්යයා තියෙන පැත්තට පෘථිවිය මේ අනිත් පැත්ත කැරකෙනවා. එතකොට ඒ පැත්තේ ආලෝකය වැටෙනවා අපිට අඳුර වෙනවා. તો අපි හිටි පැත්ත කරවල වෙනවා. අපිට රාත්‍රිය උදා වෙනවා. එහෙම නෙමේ පැයදවල් රාත්‍රී දවස් ගත වෙන්නේ. උදේ ඉඳලා දවල් හැන්දෑව 6 වෙනකන් දවල් කාලය හැන්දෑවේ 6 ඉඳලා පාන්දර 6 වෙනකන් ආපහු රාත්‍රී කාලය. ඒකේ තියෙනවා එක පියවර. එහෙම තමයි ගණනය කරන්නේ පැය 24. එතකොට ඒක දවසක්. එයා කැරකිලා නැවත සූර්යයා වටේම කැරකිලා ගිහින් දින ගණනය කළා තියෙන 365ක් කියලා. ඒ 365 අවසන් වුණාම 365 අවසන් වෙනවනේ. අවසන් වෙලා රොමේස් මාත්‍යා පෘථුවිය නැවත අලුත්ම තප්පරෙන් පටන් ගන්නවනේ. එයා මේක ස්වභාවිකයි ස්වභාවධර්මනේ මෙයා ඉබේම කැරකෙනවා. එතකොට මේ අර 365 ඉවර වෙලත් මෙයාගේ එක බ්‍රේක් එකක් නෑ. එයා නිතරම කැරකෙනවා. ඒ කැරකෙන්න ගන්න නව තප්පරය අලුත්ම හෝරාව. ඒ කියන්නේ අර 365 ඉවර වෙච්චලා ඊළඟ අලුත් හෝරාව. අන්නේ අලුත් හෝරාව තමයි අපි සිංහල අලුත් අවුරුද්ද කියලා සමරන්නේ. එතකොට පෘථුවිය තමා වටේ කැරකි සූර්යා වටේ පරිභ්‍රමණය වෙන්න පටන් ගන්න පළවෙනි තප්පරය. ඒ කියන්නේ තව දින 365ක ආරම්භය. තව දින 365ක ආරම්භය. ඒක තමයි අපි සමරන්නේ සිංහල අලුත් අවුරුද්ද කියලා. එතකොට ඒක හරි ප්‍රායෝගිකයි විද්‍යාත්මකයි. ඒ විද්‍යාව කාටක බොරුයි කියලා බොරු කරන්න බෑ. ඉතින් මේ විද්‍යාව අරගෙන යනකොට අපි සූර්ය දිව්‍ය රාජ්‍යත් එක්ක තිබිච්ච අපේ සම්බන්ධතාව නිසා ඒකට තියෙන ලොකු ඉතිහාසයක්. ඒක නිසා අපි කතා කරනවා අපි හිරු දෙවියන්ගේ දරුවෝ කියලා. එතකොට හෙළ කියන්නේ හිරුට නමක්. ඉතින් හිරුගේ දරුවෝ කියන වශයෙන් අපිට කියනවා හෙළයෝ කියලා. ඒ නිසා මේ හෙළ කියන වචනේට ආපු පාලි සංස්කෘත වචනේ තමයි සිංහල. එතකොට ඉතින් හෙළයෝ සිංහලයෝ බවට පත් වුණා කියන මතය. අදහස. ඉතින් මේ සූර්යයත් එක්ක තියෙන සම්බන්ධතාවය ගැන තව චුට්ටි අදහසක් ඉදිරිපත් කරන්න දැන් පැහැදිලි වෙන්න ඕන නිසා අපිට මේ ඉතිහාසය සහ සියලු සාධක අධ්‍යයනය කරන්න මූලාශ්‍ර දෙකක් තිබෙනවනේ. එකක් තමයි අලිඛිත මූලාශ්‍ර. ඒ අලිඛිත මූලාශ්‍ර ගත්තන් පස්සේ ඒකේ තිබෙනවා පුරාවිද්‍යාත්මකව කැණීම් වලින් ලැබෙන ප්‍රාග්ඓතිහාසික යුගයේ ශිලා යුගයේ ඒවැය තිබිච්ච මෙවලම්. ඒ කියන්නේ ඒකර හෝමෝ සේපියන්ස්ලා නැත්නම් ඒ කාලේ හිටි මානවයා ප්‍රාග්ඓතිහාසික මානවයා භාවිත කරපු විවිධ උපකරණ. ගල් ආයුධ වෙන්න පුළුවන්, වලං කැවිලි වෙන්න පුළුවන්, බෙල් කටු වෙන්න පුළුවන්. එතකොට උන් භාවිත කරපු යම් පළඳපු ආභරණ මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒවා තමයි අලිඛිත සාක්ෂි හැටියට අපිට ගන්න. ඒකට කාබන් 14 කියන කාබන් 14 කියන රසායන ද්‍රව්‍ය සම්බන්ධ කරා මේකේ කාල නිර්ණය පෙන්වනවා. මෙන්න මෙච්චර මේක පරණයි කියලා. ඉතින් ඒ අනුව අපිට ඉතිහාසය අධ්‍යයනය කරන්න පුළුවන්. ඒකම ඊළඟට තියෙනවා අපිට ලිඛිත මූලාශ්‍ර කියලා જાතියක්. ඒකෙත් කොටස් කීපයක් තියෙන එකක් තමයි ශිලාලේඛන. ඉතින් ශිලාලේඛන තිබෙනවා ටැම් ලිපි හැටියෙන් තිබෙනවා, ලෙන් ලිපි විදිහට තියෙනවා, ගිරි ලිපි විදිහට තියෙනවා, සෙල් ලිපි විදිහට තියෙනවා, පූරු ලිපි විදිහට තිබෙනවා. ඒ වගේම පත්තිරු හැටියට තියෙනවා. කියන්නේ පන්තහඩු වල හරි පුස්කොළ පොත්වල හරි මේ පුස්කොළ පොත්වල එන්න කලින් මේ රන් තහඩු වල හරි රිදී තහඩු වල හරි තඹ තහඩු හරි දැන් 50 කඩුවේ තඹ සන්නස. ඒකට අපි කියන සන්නස කියලා. ඒ තඹ සන්නස ඒක තාම ප්‍රසිද්ධ එකක්
පනකට තමසන්නස ඒ වගේ සන්නස් තිබෙනවා. ඒවා ලිඛිත ඉතිහාසය. ඊට පස්සේ ඔබෝයි කිව්වා වගේ මහාවංශය ඇතුළු දැන් මහාවංශය මුලින් ලිව්වේ පුස්කොළවලනේ. ඒ පුස්කොළ පොත් ඒවා. මහාවංශය ඇතුළු දීපවංශය, සමන්තපාසාදිකාව වැනි අපේ ඉතිහාසය ගැන ලියවිච්ච ග්‍රන්ථ. ඊට ඒ ඉතිහාසය ගැන ඍජුව ලියවිච්ච ග්‍රන්ථ. ඊට අමතරව බෞද්ධ ග්‍රන්ථවල සඳහන් වෙලා තියෙන එක මෙරට නිෂ්පාදිත වෙච්ච එක මුල් බුදුසමය පදනම් කරගෙන ලියවිච්ච ග්‍රන්ථවල අපේ ඉතිහාසයේ යම් යම් ස්ථානවල සඳහන් වෙලා තිබෙනවා. විවිධ කතාවල දැන් අපි ගත්තොත් එම අපේ බණ කතා සාහිත්‍ය ගත්තොත් එම ජාතක පොත ඉන්දියානු ඉතිහාසයත් එක්ක සම්බන්ධ වෙන එක. නමුත් ඒ හරහා ගොඩනැගිච්ච සමහර වෙලාවට අපේ අනිකුත් බණ කතා සාහිත්‍ය සද්ධර්ම රත්නාවලිය ගත්තම, සද්ධර්ම අලංකාරය ගත්තම, සද්ධර්ම රත්නාකරය ගත්තම, රසවාහිනිය ගත්තම මේ වගේ ග්‍රන්ථවල අඩු වැඩි වශයෙන් මෙරට ඉතිහාසයේ යම් යම් විදිහකින් සාධනීය ලක්ෂණ ඉස්මතු කරලා තිබෙනවා. ඉතින් ওই විදිහට ගත්තන් පස්සේ මේ ඉතිහාසය හදාරන්න තිබෙන සාධක ගොඩක් තිබෙනවා. සාක්ෂි ගොඩක් තිබෙනවා. හැබැයි මේ සූර්යයත් එක්ක තියෙන සම්බන්ධතාවයට අපිට පුරාවිද්‍යාවේ අලිඛිත සාධක තමයි අපේ අවාසනාවකට සම්බන්ධ වෙලා තිබෙන්නේ. ඒ නිසා කෙනෙකුට මේ කිරේ දැඩි විශ්වසනීයත්වයක් ගොඩනගෙන්න පුළුවන්කම නොති වෙන්න පුළුවන්. කියන්නේ යාට විශ්වාස නොකරන්න හේතු සාධක තියෙන්න පුළුවන්. නමුත් ඒකේ පියවරින් පියවර කපල කොටලා බලනකොට ඒකේ තියෙනවා ඇත්තටම ගත යුතු මහා දැවැන්ත හරයක්. ඉතින් අපේ පුරාවිද්‍යාත්මක කරන කැණීම් වල පුරාවිද්‍යාඥයන් ඉතින් අපි කියන්නට ඕන මේ පිළිබඳව ගෞරවය පුරාවිද්‍යාඥයන්ට තිබෙන්න ඕන. ඉතිහාස පිළිබඳ කරන ගෞරවය ඉතිහාසඥයන්ට තිබෙන්න ඕන. ඉතින් මේ අපි පුරාවිද්‍යාඥයන්ගේ ඩියුටිය නෙමෙයි මේ කරන්නේ. ඉතිහාසඥයාගේ ඩියුටියත් මේ අපි කරන්නේ. උන්ගේ කාර්යභාරය නොවේ මේ කරන්නේ. ඒ නිසා මේක කරන්නේ අපි ඒ අය මතු කරපු ඓතිහාසික සිද්ධාන්ත මගින් තහවුරු වෙනවා. කිසි කෙනෙක් ඒ පිළිබඳව සාකච්ඡා නොකරපු සහ සාකච්ඡා කරලා තිබෙනවා නම් ඒක එළියට ඇවිල්ලා නැති. මා දන්නවා මා වගේම අදහස් ප්‍රකාශ කරන්න බහුතරයක් මේ සමාජෙ ඉන්නවා. මේ දන්න කට්ටිය ඉන්න ගොඩක්. අපිට වඩා දන්න අය ඉන්නවා. ඉතින් ඒ අයට මම හිතන්නේ වෙලාවක් කලාවක් හෝ ස්ථානයක් ලැබිලා නැහැ. නැත්නම් සමාජ කතිකාවතක් ගොඩනගන්න අවකාශයක් ලැබිලා නැහැ. ඒ නිසා වෙන්නත් පුළුවන් කෙසේ වෙතත් අර ප්‍රධාන ඉතිහාස ධාරාවේදී අවධානයට ලක් නොවිච්ච ප්‍රධාන පුරාවිද්‍යාත්මක සාධකවලදී අවධානයට ලක් නොවිච්ච ඒත් අපේ සැබෑ ඉතිහාසය අපි සාකච්ඡා කළ යුතු වෙනවා. ඒ නිසා ඔය මාස 12 හඳුන්වන්නේ පැරණි අපි සිංහල නම් තිබෙනවා. විදිහින් කියනවා නම් ඒකට දැන් ඔබ දන්නවා දුරුතු නවම් මැදින් බක් දෙසක් පොසොන් ඇසල නිකිනි බිනර වප් ඉල් උඳුවප් කියලා තමයි දැන් අපි හඳුන්වන්නේ මේ මාස 12. ඒක තමයි සිංහල මාස 12කවම කවුරුත් කියන්නේ. නැත්නම් ඉංග්‍රීසි ජාතිකයෝ හඳුන්වලා තිබු ජනවාරි පෙබරවාරි එහෙම කියාගෙන නැහැ. ජනවාරි පෙබරවාරි කියන එක ඉතින් ජනවාරි පෙබරවාරි කියලා සිංහලීකරණය කරගෙන තිබෙනවා. ඒක ඒ මාස 12 ඒක තමයි ඉතින් ප්‍රසිද්ධ මාස 12. කැලෙන්ඩරයක් ගත්තත් ඒවයි සම්බන්ධ කරලා තියෙන ඒක මුද්‍රණය කරලා තිබෙන්නේ මේ වර්තමානයේදී ව්‍යවහාරික වචන ජනවාරි පෙබරවාරි කියනවා. නමුත් අර දුරුතු නවම් මැදින් බක් කියන්නේ පසු කාලීනව නිර්මාණය වෙච්ච සිංහල වචන. ඒකට මධ්‍ය කාලීනව ඒ කියන්නේ එක්තරා යුගයකදී නිර්මාණය වෙච්ච නම් 12 තමයි අපි දැන් ඔය ලග්න 12 කියලා හඳුන්වන්නේ. දැන් ඔබ අවුරුදු දවස්වලට ලබන අවුරුද්දේ අප්‍රේල් මාසයේ අපිට අවුරුදු සමරන්න අවකාශ ලැබුණුතින් 2019 ඉඳලා මේ වෙනකන් අපිට ඒක 2021 වෙනකන් අපිට අවුරුදු සමරන්න බැරුණානේ විවිධ හේතු මත 2022 අවුරුද්දේ අප්‍රේල් මාසයේදී දෙන අපේ මේ සිංහල අලුත් අවුරුද්ද අපිට සමරන්න වාසනාව ලැබුණොත් ඔබ ඇහුම්කන් දෙන්න මාධ්‍යමකින් කියන්නේ මීන රාශියෙන් මේස රාශියට සංක්‍රමණය වෙන මුහුර්තය තමයි මේ අලුත් අවුරුද්ද ආවේ කියලා කියන්නේ. මීන රාශියෙන් මේස රාශියට. ඔබට මේ වචන දෙක ඇහෙන. අපේ ප්‍රේක්ෂකයන් වචන දෙක අහලා තියෙනවා අලුත් අවුරුදු ගැන කතා කරනකොට. මීන රාශිය කියලා කියන්නේ රමේෂ් මහත්තයා අපි පැරණි සිංහල විවහාරය අනුව අන්තිම මාසය. දැන් නූතන දෙසැම්බර් කියනවා වගේ දෙසැම්බර් කියන්නේ අන්තිම මාසේ. වර්තමානයේ ලෝක විවහාරය අනුව දෙසැම්බර් කියන්නේ අන්තිම මාසය. නමුත් අපි පැරණි අනුව ගත්තන් පස්සේ ඒක නෙවෙයි අන්තිම මාසය. ඉතින් මීන රාශිය කියන්නේ
දෙසැම්බර් මාසේ නෙවෙයි මාර්තු මාසේ. ඒ කියන්නේ මැදින් මාසේ තමයි අපේ පැරණි සිංහල ක්‍රමයේ අනුව අන්තිම මාසේ තමයි මැදින් මාසේ. එතකොට ඒකට මේ මැදින් මාසේ හඳුන්වන එකට ඒ කියන්නේ වර්තමාන මාර්තු වලට හඳුන්වන වචන තමයි මේ මීන මාසය කියලා කියන්නේ. ඉතින් මේ ඒකේ මාසය කියන්නේ නැතුව දැන් ඒක හඳුන්වන අර ජ්‍යොතිෂානුස්කව පූර්ව මීන රාශිය කියලා. මීන රාශියෙන් මේස රාශියට සංක්‍රමණය වීම. මේස මාසයේ මේස කියන්නේ පළවෙනි මාසය. එතකොට අපේ ඉතිහාසය අධ්‍යයනය කරනකොට ලෝක ඉතිහාසය අපි තිබිච්ච අපි ඒ කාලේ හිණිපෙtti හිටිය ලෝකේ දැන් තීන තත්ත්වයේ දැන් තීන තැන කොතනද කියලා ඉතින් අපි ආපස්සට විමසා බලනකොට ඒක කේදනීය සෝචනීය කතා පුවතක් වෙන්න පුළුවන්. නමුත් ඒකල සමාජයේදී අපි හිටියේ හිණිපෙtti. එතකොට අපේ දේ තමයි ලෝක ව්‍යවහාර වෙලා තිබුණේ. එතකොට මේ එක මේස රාශිය. ඒක තමයි මේස රාශිය කියන්නේ පළවෙනි මාසය. පළවෙනි මාසය. වෙන විදිහින් කියනවා නම් වර්තමාන අප්‍රේල් මාසය. දැන් තථාගතයන් වහන්සේ ගැන කතා කරනකොට සිද්ධාර්ථ බෝසතාණන් බුද්ධත්වයේ ලැබුවේ දෙවෙනි මාසය කියලානේ සඳහන් වෙන්නේ. දෙවෙනි මාසය කියලා සඳහන් වෙන්නේ. ඉතින් පස්සේ කාලේ කෝක තේරුම් ගන්න බැරි අය බුදුහාමුදුරුවෝ බුදුනේ දෙවෙනි මාසයේ වෙන්නේ කොහොමද? එහෙමනම් ඒක පෙබරවාරි වෙන්න ඕනේ කියලා මහා ගල්පැලෙන් තරක වගේ කරා. හැබැයි ඊට පස්සේ විද්වතුන් මේක දැනුගත් විද්වතුන් ඒක කිව්වා නෑ නෑ. සිංහල සංස්කෘතිය හැටියට බෞද්ධ සංස්කෘතිය හැටියට මේ දෙවෙනි මාසය කියලා කියන්නේ පෙබරවාරි නෙවෙයි මැයි මාසය කියලා. සිංහල මාසය හැටියට ගත්තම අප්‍රේල් තමයි පළවෙනි මාසය. දෙවෙනි එක තමයි මැයි. එතකොට ඉතින් බක් වෙසක් මේස වෘෂභ ඒ විදිහට අපේ මාස යන්නේ. ඉතින් මේ මාස 12 ඒකේ තියෙනවා මෙන්න මේ මාස 12 සම්බන්ධ වෙච්ච තැනක එක තැනක තියෙනවා ගුවන්ඥාන සලකුණක් යයි කියා වර්තමාන විදිහට සැක කළ හැකි එක්තරා ලාංඡනයක් සලකුණක්. ඒක වර්තමාන මිග්‍රහරක යානාවක හැදී තියෙන්නේ. එනිසා මේ පිටසක්වල ජීවීන් සමග මේ සිංහල ජනතාවගේ ආරම්භයක් සම්බන්ධයක් මැදිහත් වීමක් තිබෙනවායි කියන එක්තරා කුකුසක් සැකයක් දැන් මම අර කියන්නේ අලිකිත ඉතිහාසෙත් එක්කනේ අපිට මේ සාකච්ඡා කරන්න වෙලා තියෙන කියලා. ඒ නිසා එහෙම මතවාදයක් අපිට ගොඩනගන්න පුළුවන් සාධක තිබෙනවා. තව කෙනෙකුට මේක ගැටලුවක් වෙන්න පුළුවන්. මොකද අපි හැබැයි ඉතිහාසය වාගෙන යනකොට අපිට ඒ සාධක අපේ පැත්තෙන් තා වැදගත් වෙන සාධක. කියන්නේ දැන් දැනට සිංහලයා පහත් මේගොල්ලන්ට මුකුත් කරගන්න බෑ මේ රටේ කිසිම කමකට නෑ කියලා ගතු කරන්න යන කොටසකට ඔබ කියන තර්කය එන කනේ පහරක් වෙන්න පුළුවන්. ඔව් ඉතින් කොහොමත් සිංහල ගැම කැක්කමත් තියෙන අය සහ සිංහලයාගේ හැබැයි ඉතිහාසය හොයන අයට ඒක ගැටලුවක් වෙන්න පුළුවන්. ඔබ කිව්වාගේ යම් යම් කණ්ඩායම් වලට මේක ලොකු ගැටලුවක් විය හැකියි. අපිට ඉතින් මේ කණ්ඩායම් ගැන නෙවෙයි අපි අපේ කණ්ඩායම ගැන අපි හිතන්නේ අපිට අනුගේ කණ්ඩායම් ගැන වැඩක් නැහැනේ. මෙතනදී මම ඔබතුමාගෙන් ඉදිරියට යන්නත් කලින් තව පොඩි ප්‍රශ්නයක් අහන්න ඕන. දැන් ඔබතුමා කියන මේෂ රාශිය, වෘෂභ රාශිය ඔක්කොම එක බැලුවාම අපේ දැන් ගොඩක් කට්ටිය කියන්නේ ජ්‍යොතිෂය මිත්‍යාවක් කියලානේ පටන් ගන්නෙ. කියනකොටම ඒ කියන්නේ නිකන් අර උගත්යයි සලකන විද්‍යාවෙන් මේ විද්‍යාගාරයක් තුළදී වෙල කාබන් ඩයොක්සයිඩ් අර මේවා පරීක්ෂණ කරන මිනිස්සු කියන අපෝක පරීක්ෂණ කරන්න බෑ. ඕක මිත්‍යාවක්. නමුත් එතනදී දැන් අපේ රාශි 12 කිව්වහම ඒක මිත්‍යාවක් නෙවෙයි. සූර්යයා ගමන් කිරීම මේ සූර්යයාට පෘථිවියේ ගමන් කිරීමත් එක්ක හැදිච්ච දෙයක්. ඒතර ඒ කාලේ හිටිය මිනිස්සු දැනගෙන ඉඳලා තියෙනවා පෘථිවිය මෙන්න මෙච්චර කාලයක් යනවා මේකට මේ ගමන් කරන්න මේ විද්‍යාවෙන් තාරක විද්‍යාඥ හොයාගන්න කලින්. ඒතර කොච්චර තැනක තාක්ෂණයක් අපේ මිනිසුන් තුරද කියන දේ තමයි කදිමට පහළ වෙන්නේ. ඔව් දැන් ජ්‍යොතිෂය මිත්‍යාවක්ද ජ්‍යොතිෂය මිත්‍යාවක් නොවේද කියන කාරණාව සම්බන්ධව කරුණු ඉදිරිපත් කරන්නට ප්‍රථමයෙන් මේක පුළුල් සාකච්ඡා කළ යුතු මාතෘකාවක්. ඒකෙන් සාකච්ඡා කරන මාතෘකාවක්. දැන් මේ මේෂ රාශිය මීන රාශිය තියෙන ජ්‍යොතිෂය ගැන ඔබ අහපු ප්‍රශ්නෙට අපි වෙනම සාකච්ඡා කළ යුතුයි. ඒක ලොකු මාතෘකාවක්. නමුත් මම කැමති මෙතනදී මේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ නැත්නම් ඒක අපි පසුවට කතා කරන්න තිබ්බත් දැන් ජ්‍යොතිෂය කියන එක පූර්ණ මිත්‍යාවක් නම් මිතික් මේ විද්‍යාවත් එක්ක ගැටි මේකට පවතින්න බෑ. ජ්‍යොතිෂය හරියට දැනගෙන ගත්ත මේක ශාස්ත්‍රයක් ඇත්තටම. මේ විද්‍යාත්මක ශාස්ත්‍රයක්. ගැළපෙන ගණිතමය ශාස්ත්‍රයක් ඒ තුල තිබෙනවා. ඉතින් ඒක හරියට කරන කෙනාට ඒක ගැටලුවක් නෑ.
කොයිදි විශේෂ ධාරාව වුණත් අවබෝධයක් නැතිව හිමින් අල්ලගෙන කරන අය කරනකොට ඒකට ගැටුවක් නිර්මාණය වෙනවා. ඒ ජ්‍යොතිෂය පිළිබඳ හරි අවබෝධයක් නැතුව, ජ්‍යොතිෂය පිළිබඳ හොඳට අධ්‍යයනයක් කරන්නේ නැතුව, පරීක්ෂණයක් කරන්නේ නැතුව යන්තම් කේන්දරයක් බලන්න ඉගෙන ගත්ත කෙනෙක් අතින් ජ්‍යොතිෂය මිත්‍යාවක් කියන එකට සාධක ලැබෙන්න පුළුවන්. හැබැයි මේ විෂය හරියට ඉගෙන ගත්ත කෙනාගේ අතින් ඒකට හානියක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතනදී අපි සම්බදනාම දරගත යුතු කාරණයක් තමයි දැන් මේ ඡන්දේ කාලට ඇවිල්ලා ජ්‍යොතිෂඥයෝ කියලා ඉවරලා ප්‍රසිද්ධ වෙන මිනිස්සු ඇවිල්ලා මෙයා දිනනවා කියන දේ නෙවෙයි ජ්‍යොතිෂය පාවිච්චි කරේ පැහැදිලිවම. එතනදී වුන් ඇවිල්ලා තමන්ගේ පක්ෂ නායකත්වය මූණට දමාගෙන හිස මත දමාගෙන තමයි ප්‍රකාශන පුත් කරන්නේ. ඒ මත ඒ පුද්ගලයා පෙරදුනාට පස්සේ ඇවිල්ලා මිනිස්සු ඔක්කොම බයින වෙල ජ්‍යොතිෂයට මෙන්න මේ ජ්‍යොතිෂය හරිනම් ඇයි මෙයා පෙරදුනේ කියලා. ඒකේ ජ්‍යොතිෂයේ වැරදි බවක් නෙවෙයි. ඒ බලන පුද්ගලයන්ගේ දෘෂ්ටි කෝණයේ තිබෙන ප්‍රශ්නයක්. නමුත් ජ්‍යොතිෂය කියන්නේ හරියට ඉගෙනගෙන වැඩගත යුතු යමක්. එතකොට අපිට ඒ සම්බන්ධ තර්ක කරන්න නැතුව වෙලා මේකේ යථාර්ථය විද්‍යාත්මකව දකින්න පුළුවන්. එය හොඳම කදිම උදාහරණය තමයි පුහුණු නොවුණු විශේෂඥ වෛද්‍යවරයෙකුත් හොඳට පරිපූර්ණත්වයටපත් විශේෂඥ වෛද්‍යවරයෙකුත් ගත්තාම ඔවුන් දෙදෙනා ශල්‍ය කර්මයක් කරද්දී විශේෂඥ වුණත් එහි යම් යම් අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. ඒ මොකද ප්‍රායෝගික භාවිතයත් එක්ක. ඒ වගේ යමක් තමයි තිබෙන්නේ. ඔව් ඇත්තටම ඉතින් ඒතන තියෙනවා එක එක්කෙනා අපි අදහස් ඉදිරිපත් කරනකොට රුමිස් මහත්තයා සමහර අය දේශපාලනීකරණය වෙනවා. සමහර අය ආගමීකරණය වෙනවා. සමහර අය ජාතිකරණය වෙනවා. සමහර අය තවත් එක එක මේ කුටුම්බ වලට වැටෙනවා. ඉතින් ඔහු ඉදිරිපත් කරන්නේ සත්‍ය නෙවෙයි. ඒකට අර මෙයාගේ ප්‍රකාශන හැමතැනකම අර යටින් එන ආකල්පත් එක්ක තමයි ගලාගෙන එන්නේ. ඒ නිසා තමයි හැමතැනකටම ගැටලුවක් නිර්මාණය වෙලා තිබෙන්නේ. හැබැයි විනිවිදව සත්‍යවාදීව නිවැරදිව තමන්ගේ අදහස් ප්‍රකාශ කරනකොට ඒ තුල ඕනම කෙනෙකුට තේරෙනවා මේක ඇත්තද නැත්තද කියන කාරණාව. ඉතින් අපි ඒ ගැන ලොකුවට පස්සේ කතා කරමු මේ මාතෘකාවෙන් යන නිසා. ඉතින් පැරණි මේ ගුවන්ඥාන සලකුණ හරහා අපි අනුගත කරනවා පිටසක්වල ජීවීන් සමග මේ සිංහලයන්ගේ එක්තරා විදිහක සම්බන්ධතාවයක් පවතිනවද කියන කාරණාව සම්බන්ධව. ඉතින් ඒ නිසා එක නිසා මේ විශ්වය නිර්මාණය වෙච්ච දවස් ඉඳලා මහා විශ්වකර්ම කරපු සිංහලයන්ට මේ තරම් මහත් දැවැන්ත දැනුමක් පිටසක් වලින් ලැබුණද කියන පදනම හරහා තමයි මේ සූර්ය දිව්‍ය රාජයාගේ දරුවෝ කියන පදනම අපේ සිංහලයන්ට වැටලා තිබෙන්නේ. එතන මම කෙටි ප්‍රශ්නයක් අහනවා ඔබතුමාගෙන්. මම වැරදි නම් නිවැරදි කරන්න. රුවන්වැලි මහා සෑය හදපු ස්ථානයේ විශ්ව දොරටුවක් කියන අදහසකුත් යම් කිසි කියනවාද නැත්නම් ඒ වෙන ස්ථානයක් සඳද ඒ සම්බන්ධව මොනවද තිබ්බා? ඔය දැන් විශ්ව දොරටුවක් කියලා කිව්වම පස්සේ මෙහිම අදහස් තිබෙනවා යම් තැන්වල. ඉතින් අපි ඒ සම්බන්ධව ඇත්තටම මේ මාතෘකාවට ප්‍රවේශ වෙලා කතා කරන්න ඕන මේ එක එක්කෙනා දක්වන විවිධ මතවාද අපි ඔව් නෑ හෝ කියනවට වඩා අපි තුල තියෙන විද්‍යාත්මක සහ සාධනීය කරුණු කාරණා අපි එකින් එක කතා කරමු. අපි මේ පිළිබඳව එහෙම විධිමත් විදිහට කතා කරමු. ඉතින් නමුත් මේ ලංකාව සමකේ තියෙන රටක්නේ. නිසා ලෝකේ ඕනම තැනකට මෙතන මධ්‍යස්ථයි. සමීප රටවල් තියෙනවා, ඈත රටවල් තියෙනවා මධ්‍යස්ථයි. ඒ වගේම විශ්වයට අපේ රට මධ්‍යස්ථයි. විශ්ව ගවේෂණයට. ඉතින් ඒකින්ද ඔය කියන කතාවල යම් පදනමක් තිබෙනවා. ඒ කියන කතාවල ප්‍රශ්න වෙලා තියෙන වර්තමානයේ කතා එනකොට ඒක ඒ විදිහටම ඇවිල්ලා තියෙනවද කියන එක තේරෙන්නේ. කවියක් ගන්නකො ජන කවියක්, ඒ ජන කවියේ එක පළාතක කියන වචන නෙවෙයි තව පළාතක කියන්නේ. හැබැයි අදහස එකයි තමයි දෙන්නේ. ඒ වගේ යම් යම් වෙනස්කම් තිබෙනවා. ඉතින් ඒ නිසා අපි දැන් මේ කතා කරගෙන ආවේ සිංහලය කියන එක ගැන. ඉතින් සිංහල කියන වචනේ එහෙම හැදෙන්නේ. ඒ වගේම මේක මේ ආදි කාලේ ඉඳලම මේක හඳුන්වන්නේ සිංහලයන්ගේ රට කියලා. දැන් වර්තමානයේදී අපේ රටේ විවිධ ජන කොටස් ජීවත් වෙනවා. ඒකට අය මේ රටේ පදිංචි වුණේ කොහොමද කියන එකත් ඔවුන් දන්නවා. එයා ඒ ජාතීන් දන්නවා අපි කොයි කාලෙද මේ රටේ පදිංචිට ආවේ, අපි කොයි විදිහටද මේ රටට ඇවිල්ලා මෙහි දැන් මේ පදිංචි වෙලා ජීවත් වෙන්නේ කියන කාරණාව. නමුත් මේක මුල් කාලේ ඉඳලම ගත්තම පස්සේ මේක සිංහලගේ භූමිය. ඔබ මුලින්ම මේ ප්‍රශ්නේ මොනකොට වගේ අපිට වෙන රටවල් නැහැ, සිංහලයන්ට වෙන රටවල් නැහැ. නමුත් දැන් ඔය සිංහලගේ භූමිය කියන එක ප්‍රකාශ කරගන්නත් කට්ටිය මැලි වෙනවා. මේක මේ සිංහල රටක් කියන දේ කියා ගන්නත් සමහරව අකමැති තත්ත්වයක් දකින්න තිබෙනවා අපිට මේ ප්‍රසිද්ධිය උදෙසා. ඔය ඒක ඉතින් අර වර්තමානයේ කියන දේශපාලන සංස්කෘතියත් එක්ක මේ යන බහුආර්ගික, බහුජාතික, බහුසංස්කෘතික සම්මිශ්‍රණයත් එක්ක රුමිස් මහත්තයා මේ පවතින తত্ত্বය
විකෘති කරලා එක එක්කෙනාගේ හිත සනස්සන්න උමනා රටාවකටනේ දැන් මේ පවතින්නේ. කියන්නේ දැන් ඔබතුමාට මේ රටේ බලය ලැබෙනවා නම් ඔබතුමාගේ බලය ලබා ගන්න එක එක්කෙනා සමග සුහදව වක්‍රව හෝ ඍජුව සම්බන්ධ වෙන විවිධ සම්බන්ධතා තියෙනවා. ඉතින් ඔබ දිනුවම ඒක ඉටු කරන්න. ඒ වගේම ලෝක ප්‍රජාවගෙන් අපි යැපෙන රටක් ඇටියට අපි ඔවුන් සතුටු කරන්න ඕන. ඒතකොට ඔවුන් සතුටු කරන්නත් යම් යම් කණ්ඩායම් සතුටු කරන්නත් ගත්තම ඇත්ත හංගගෙන බොරුවක් සමාජගත කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ බොරුව කාලයක් තිස්සේ යනකොට ඒ හිටපු ඇත්ත දන්න මිනිස්සු වැළලී ගියාම බොරුව ඇත්ත වෙන සංස්කෘතියක් ඉස්මතු වෙලා තියෙනවා. ඒක තමයි මේ අපිට පේන්නේ අපේ හැපිට. ඒ නැතිව ගත්තන් පස්සේ ඉතින් හෘද සාක්ෂියට අනුව මේ කවුරුත් Taman කාට කවුරු බොරු කරත් Tamanගේ හෘද සාක්ෂියට බොරු කරන්න බැහැනේ. මේ කතා දන්න ওই කතන්දර කියන හැමදෙනාම දන්නවා අපේ ඇත්ත මොකක්ද කියන එක. ඒ කියන්නේ අපේ කියන එක අදහස් කරන්නේ මා සිංහලයන් නම් සිංහලයන්ගේ ඇත්ත. අනිත් ජාතිය නම් ඔවුන්ගේ ඇත්ත. උන් කවදද මේ රටේ ස්ථාපිත වෙන්නේ කොහොමද කින්ද මන්ද කියන එක එයා දන්නවා. ඒ 아무තුන් අපි එයාට මේක මතක් කරලා දෙන්න ඕනේ නැහැ. ඔවුන් දන්නවා මේ කියන්නේ. නමුත් අර කුලේ වහන තත්ත්වයට ඇවිල්ලා තිබෙන්නේ බලලෝභීත්වය නිසා ඇතිවෙච්ච යම් පාවාදීම් මත. ඉතින් ඒවා කතා කරනකොට අපි පරිස්සමෙන් කතා කරන්නට ඕන. ඉතින් අපි කාගවත් හිත රිද්දන්න අදහසක් නෙවෙයි මේ කියන්නේ. මොකද අපි ඇත්ත හොයාගෙන එනකොට කොහොමත් එහෙමනේ. ඉතින් ඇත්ත හොයනකොට බොරුව මතුවෙනවා. එතකොට ඉතින් ඇත්ත පිළිගන්න එකයි බොරුව ප්‍රතික්ෂේප කරන එකයි විද්වතුන්ට බුද්ධිමතුන්ට නැනවතුන්ට උගතුන්ට කියන්නේ හිතන්න පුළුවන් අවදියක් තියෙන මනස අවදි වෙන හැම කෙනාටම එයාලගේ දෙයක් ඒක ඉතින් හිතා ගන්න ඕන මම මේ ඇත්ත දකින්නවද නැත්නම් ඇත්ත පිළිබිනි බොරුව කරනවද කියන්නේ. ඉතින් ඒක පුජ්‍යලානුබද්ධයි. ඉතින් අර ඔබතුමා විජය ගැන කතා කරපු මාතෘකාව මම හිතන්නේ අද වැඩසටහනෙන් අපිට ඉගෙන පුළුල්ව සාකච්ඡා කරන්න කාලපරාසය ලැබෙන්න ගන්න නැති වෙයි. නමුත් ප්‍රේක්ෂක හිතවතුනි ඔබ දැනගන්න අපි ඒක කතා කරා නම් එකපාරට ඔබට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙනවා. ඉතින් මේ ඉතිහාසය එතනින් අරගෙන ඇවිත් අපි එතෙන්ට සම්බන්ධ වෙනකොට ඊළඟ වැඩසටහනකදී දෙවෙනි තුන්වෙනි වැඩසටහන වලට යනකොට අපිට පුළුවන් ඒකට පුළුල්ව සාකච්ඡා කරන්න. එතනදී පෙනේ අපි ඇත්තටම විජයානු සම්බන්ධයක් තිබෙනවද? නැත්නම් විජයාගමනයෙන්ද මේ විජය නිසාද සිංහල වුණේ කියන කාරණාව. ඉතින් එතෙන්ට අපි ප්‍රවේශයකට අපිට කාලේ තියෙනවා නම් කතා කරන්න. තව ඔබට විනාඩි 2ක් විතර ප්‍රමාණයක් තමයි අපිට ගන්න පුළුවන් මේ වැඩසටහන. එතන ඉස්මතු වෙන්නේ මේ විජයගේ සීයා සිංහෙක් කියන කතාව. මේ සිංහයා විජයගේ ආච්චි සුප්පාදේවිය කියන තරුණිය කරත්ත 500ක් ඒ කාලේ කිව්වේ ගැල් 500ක් කියලා. ඒ කියන්නේ ඒ කාලේ වෙළඳ ව්‍යාපාර කටයුතු වලදීනේ රමේෂ් මහත්තයා තිබිච්ච ලොකුම වාහනේ තමයි කරත්තය. ඉතින් ඒකේ එකක බඩු පටවගෙන යන්නේ නැහැ. කරත්ත 500ක බඩු පටවගෙන යන්නේ ලොකු ව්‍යාපාරිකයෙක්. ඉතින් ලොකු ව්‍යාපාරයක් කරපුවාට තමයි සිටුවරුගේ මහා ධනවතුන් ධන කුමේරයන්ට. ඉතින් සිටුවරු තමයි මේ මහා දැවැන්ත ව්‍යාපාර කරන්නේ. ඒ ව්‍යාපාර කරනකොට මේ ලාට දේශේ ඉඳලා ආපු සිටුවරු ගල් 500ක බඩු පටවගෙන යනකොට එරට රජතුමාගේ දුව වූ සුප්පාදේවිය එයත් මේ කණ්ඩායමත් එක්ක එන්න ආවා. සමහර වෙලාවට මේ වෙළඳ ව්‍යාපාර කටයුතු රජතුමාගේ ව්‍යාපාරයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒකේ රට රාජ්‍ය දැන හඳුනා ගන්න පරිසරය දැක ගන්න සුප්පාදේවිය පිය රජතුමාගේ අවසරය මත ආවා. ඉතින් ඒ කාලේ පාරවල් තිබුණේ මේ වර්තමානයේ වගේ කාපට් අතුරුලපු එන්නතන් කොන්ක්‍රීට් දාපු තාරේදු පාරවල් නෙවෙයි. ඒවා නෙවෙයි මම්මාවත් නෙවෙයි. මහා වනාන්තර මැද්දෙන් ගමන් ගන්න සුදු වැලි පාරවල්, බුරුළු පාරවල් මේ පස් පාරවල් තමයි තිබුණේ. කරත්තයකට දෙකකට මාරු වෙන්නේ. ඉතින් ඕන් යන්නේ මහා වනාන්තරයේ සිසිල්ස ලැබමින්. ඒ නිසා සූර්යයාගේ දැඩි අවරස්නය පවා උන්ට ලොකු ප්‍රශ්නයක් උනේ නැහැ. සූර්යයා නිරාවරණය වෙච්ච ප්‍රදේශයකදී තමයි උන්ට රස්නයක් දැනුනේ. නමුත් ඒ උන්ගේ ගමන් මාර්ගයේ බහුල වශයෙන් ඉදිරිය තිබුණේ සූර්යයට මේ ආවරණය වෙච්ච භූමියක් ඇටියට ගස් කොළන් වලින් පිරිච්ච. ඉතින් ওই වනාන්තරේ යන අතරේ තමයි මේ සිංහෙක් කියන කෙනෙක් කඩා පැනලා මේ ගැල් 500 මංකොල්ල කන්නේ. අන්න හරි. හොඳම තැනකට අපි ආවා. නමුත් අපි දැන් ඉතිහාසයේ ගොඩක් දේවල් කතා කරන ආපු නිසා අපිට මෙම ප්‍රශ්නයේදී මේ සිංහයා මේ මංගොල්ල කෑවා
මේ ඔබට ප්‍රශ්නයක් වේවි අනිවාර්යයෙන්ම මම දන්නවා ඒක මොකද මේක බලන අපේ තරුණ ළමයින්ට සිංහෙට පුළුවන් ද මහත්තයෝ මෙහෙම ගල් 500ක් වෙන්න කියලා හිතෙනවා කතා කරමු අපි ඊගා වැඩසටහනේදී එතෙක් අපි ඔබට ආරාධනා කරනවා අපි සමග රැඳී සිටින්න අපි ඊළඟ වැඩසටහනේදී මෙතුමා සමග අහමු මේ ඇත්තම සිංහයා සිංහයේද එනම් බොහොම ස්තුතියි ආයෙත්